ඕ ලෙවල් ගණිතය අමාරුයි, තේරෙන්නේ නෑ, කොහොම කරත් ගණිතය ෆේල් වෙයි වගේ හිතන දරුවන්ට තමයි අද පණිවිඩය. ඉතින් ගණිතය කොහොම කරත් ෆේල් වෙයි කියලා හිතන දරුවන්ට සම්බන්ධ වෙන්න පුළුවන් අපේ පාඩම් 10ක් විතරක් ආවරණය කරන. පාඩම් 10කින්ම විතරක් ඔයාට සම්පූර්ණයෙන්ම ඕ ලෙවල් ගණිතය පේපර් එක පාස් වෙන්න අවශ්‍ය මඟ පෙන්වීම මෙන්න මේ කියන රිවිෂන් එක තුළින් අපි කරනවා. එහෙනම් එතකොට තෝරාගත්තු පාඩම් 10ක් විතරයි. මේ පාඩම් 10 හරිම සරලව ඕනම කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් සහ අනිවාර්යයෙන්ම විභාගෙට ප්‍රශ්න එන පාඩම් 10ක් තමයි අපි පන්තිය තුළින් සාකච්ඡා කරන්නේ. එතකොට නිර්මාණ, ප්‍රතිශත, කුලක, සමාන්තර ශ්‍රේණි, ගුණෝත්තර ශ්‍රේණි, සමීකරණ, ද්විපද ප්‍රමේය ඔන්න ඔය වගේ සරලව අපි කතා කරනවා. ඕනෙම කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් පාඩම් 10කින් විතරක් ඔයාගේ ඕ ලෙවල් ගණිතය පේපර් එක පාස් කරගන්න. එහෙනම් ඒ රිවිෂන් එකට සම්බන්ධ වෙන්න අවශ්‍ය දරුවන්ට පහත විස්තර සඳහන් සමූහයට එකතු වෙලා අපේ රිවිෂන් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා දන්නවද 9, 10, 11 කියන ඔය ඔක්කොම ගණන් පොත්වල තියෙන පාඩම් බලා ගන්න ඕනේ කියලා කිව්වට පේපර් එක ගත්තාම අපිට සම්පූර්ණ පාඩම් 10කින් බී සාමාර්ථයක් දක්වා වුණත් යන්න පුළුවන් විදිහට කරගන්න පුළුවන්කම තියෙනවා නිවැරදි මඟ පෙන්වීමක් තුළින් අපි පාඩම් ටික ආවරණය කරගත්තොතින්. එහෙනම් සම්පූර්ණ පොත් ඔක්කොගෙම තියෙන පාඩම් 30 ගාණක් විතරම ඔක්කොම ආවරණය කරගෙන හැමදේම කරගන්න අවශ්‍ය නැතුව සරලව අත්‍යවශ්‍ය වෙන පාඩම් ටිකෙන් විතරක් ඕ ලෙවල් පේපර් එක පාස් වෙන්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ කියන රිවිෂන් එකට සම්බන්ධ වුණාට පස්සේ. පහත තියෙන ගෲප් එකට ජොයින් වෙලා හැමෝටම පුළුවන්කම තියෙනවා වැඩිදුර විස්තර ලබා ගන්න.